ලොකු පුතා උඹ මොකද මං කරන්නේ ෆෝන් එක ඔබ රස්සාව නැති කම බලපන් ඈ. අනේ මං දන්න උඹලා කරන කරන වැඩ ගෙවල් වල ණයකාර ගෙවල් වලට එනවා ඈ. දැන් දැන් හිටන් තව දුරු සෙට් එක ණය ගන්න උඹ මොකද කරන්නේ හිටේ දැන් ඉන්නේ? යන්නම් තාත්තා ලබන මාසේ. යන්නම් කියන්නේ බලන්න කොල්ලෝ වැඩ ඈ. අවුරුද්දට දැන් උඹේ අතේ සතේ නෑ. මගේ ගාවත් දැන් සල්ලි නෑ ඈ. අම්මා රටේ කියලා සතයක්වත් එව්වෙත් නෑ. උඹලා පොඩ්ඩක් කල්පනා කරපල්ලා ඈ. ආ යන්නම් අපි. යන්න යන්න කියන මොනවද මං කරන්නේ ඈ? මොකක් හරි කියන්න. මොකක් හරි කියන්නේ උඹලා දැනගන්න බෑ දැන් ඉරන් දාරිනේ ඈ. And the messes and tables, table irons, messes, tables, irons, messes, tables. And the messes, irons, tables, irons, messes. And the messes, වතුර dance, tables, irons. And the messes and tables, table irons, messes, irons, tables. And the messes, tables. ආ මහත්තයා. ආ කොහොමද ඉතින්? මහත්තයා. ඈ. ඉතින් කොහොමද සුබ අලුත් අවුරුද්දක්. ආ ඈ සුබ සුබ එන්න ගෙදරට එන්න. තාම හැබැයි අවුරුදු නම් ආවේ නෑ, තව දුර තියෙනවා. ඉතින් මහත්තයෝ මේ ගමුද අයන්ස් තියෙනවා, ටේබල්ස් තියෙනවා, අඳපොඩු මේසස් තියෙනවා. ගෙදර නෝනා එහෙම නැද්ද? නෝනා නෑ නෝනා රට ගිහිල්ලා. ආ එහෙම ලෝක මහත්තයා මේ මදුරුවෝ මට්ටු කරන දැලක්. දුරවන්න ලස්සන ඔව් ලස්සන පේන මහත්තයා. තේ දුන්න පායලා වගේ. මේක නිකන් අරන් තියෙන්නේ මේක නම් අපට වැඩක් නෑ. මේ අපි කොල්ලට නෑ මේ ටවල් රැක් එකක් නැද්ද? තියෙනවා මහත්තයා, තියෙනවා ටවල් රැක්ස්. ටවල් රැක්ස් තියෙනවා මහත්තයා, ඩබල් තියෙනවා, ට්‍රිපල් තියෙනවා, ඕන එකක් තියෙනවා, සිංගල් තියෙනවා. ඔය එන්න බලන්න. ලොකු පුතා. ඔව්. මේ බලන්න මේ බඩුවක් කියලා ගන්න. ආ ලොකු පුතාට තියෙනවා හොඳ. ඇඳවල් එහෙම තියෙනවා පුතා. ෂා. හොඳ බඩු තියෙනවා. ටවල් රැක් එකක් ගමුනේ. ටවල් රැක් එකක්? ඔව්. ඔය හොඳ මේ පුටු තියෙනවා පුතා, පුටු හයක් ගත්තොත් එහෙම මේ අපිට ෆ්‍රී දෙනවා මේ නෙට් එක දෙනවා ෆ්‍රී. අද නෙට් එක අද දීලා යනවා, පස්සේ පුටු ටික ගෙනත් දෙනවා. සාමාන්‍ය ඉස්සෙල්ලා අපි කීයක් ගෙවන්න ඕනද පුටු සෙට් එක ගන්නවා නම්? ආ මෙහෙමයි මහත්තයා, පුටු සෙට් එක අපි තියෙනවා. නේ එහෙම අපි බලන්න බෑ නේද? මෙහෙමයි අපි ගන්නවා කියලා නිකන් ගන්න බෑනේ. මෙහෙමයි පුටු සෙට් තියෙනවා මහත්තයා, මාස 6ක් බලන්න පාවිච්චි කරන්න පුළුවන් කියලා බලන්න ඔයාට නෑ මේක ගමු. මේක මහත්තයා දැන් මාස 6ක් පාවිච්චි කරන පුටු තියෙනවා මහත්තයා රුපියල් 3500යි. අවුරුද්දක් පාවිච්චි කරන පුටු තියෙනවා මහත්තයා රුපියල් 6500යි. ඔයාලට ඕනේ මාස 6 එකද මේ අවුරුද්දකද ඕනේ මහත්තයා? මේක අර යට තියෙන පුටු සෙට් එකේ ෆෑන් එකක් දෙනවද? ආ මේක මහත්තයා මෙහෙමයි. මේක ඇවිල්ලා පුටු <clears throat> මේක අපි 12ක් දෙනවා. ඊට අමතරව අපි මේ ෆෑන් එකකුත් අපි ෆ්‍රී දෙනවා. නෑ. හැබැයි මේ වාරික ගෙවුනේ නැත්නම් දෙකම ආයෙ අරන් යනවා. නෑ අපි ගෙවන අපි එහෙම ගෙවනවා නෑ. නෑ ටවල් රැක් එකක් ගමු. නෑ නෑ ඩවල් ටවල් එකක්. ඔව්. නෑ නෑ ඔයා කෙනෙක් තෝරලා මේ මේක ගමු. ඒක හොඳයිද? මේක හොඳයිනේ? දුඹුරු පාට. දුඹුරු පාටේ. මේ මහත්තයා මේ අයන්ස් තියෙනවා, මේ ටේබල්ස් එක ෆ්‍රී දෙනවා. තියන්නේ නේ ලොකු පුතා. ඒක හරියන්නේ අපිට අර එකක් දෙන්නකෝ දැන්. නෑ නෑ. ආ ටේබල්ස් නෑ, නෑ. එපා මොකුත් ටේබල්ස් එපා නේ. එතකොට පුතා මේ ආයෙ තියෙනවා මේ ඊට අමතරව ඔයාලට ගන්න පුළුවන් මේ මොකද්ද මේ ටීවී එකේ තියෙන tables? TV stand. TV stands. මේක තියෙනවනේ නේ. ගොඩක් තියෙනවා. පොඩි දැන් අපේ ලියා ගන්නකෝ මේක. ටවල් රැක්. ඔය නම කොහොමද දෙන්නේ? මගේ දාන්නකෝ මේ SG Samantha. S ඔව්. SG Samantha towel rack නේ. මාස 6 එක නේ. හය එක. එතකොට ඊට අමතරව ඊට පස්සේ බඩු ගන්නා පස්සේ ගමු නේ මේක අරන් ගෙවලා ඉවරලා නිකන් ඉර වෙන්න බෑනේ බඩු ගන්නවා කියලා. එච්චර නෑ මහත්තයා එනවා. එහෙනම් මහත්තයා අද මේ ඇඩ්වාන්ස් අද කරනවද නැත්නම් බඩු ගේන දවසට දෙනවද? අද අපි 1000ක් දෙමු. 1000ක් දීලා ඉතුරු එක පස්සේ දෙමු. හා හා මහත්තයා හරි. එතකොට මහත්තයා මේ කුඩු සෙට් එක ඇවිල්ලා රුපියල් මාස 6ක රුපියල් 3500. අර 1000 ඉතුරු මහත්තයා 2500. ලොකු තමයි පර්ස් එක නෝ ඔයාට අපි පස්සේ දෙන්නකෝ. 2500 අපි දෙන්න 500 වශයෙන් වාරික පහක් දාලා දෙන්න. ආ. හරි එතකොට. ඔව් ඔව් මං 1000ක් දැන් දෙන්න. හරි හරි. ලොකු තමයි මං පස්සේ ගන්න. මේ මාරු මට 1000ක් ගන්නකො. මේ මහත්තයා මාරු එදාට මං මාරු ගෙන්නම්. ඒ ඕක එදාට බෑ දැන් ඔයා 1000ක් ගන්න ඕක දැන් 1000ක් තවත් දෙන්න. ආ එන්න මම අනිත් දෙන්නේ. හරි මම මාරු එක අරගෙන බය වෙන්න එපා ඔය බඩු තියෙනවා. හරි හරි. හරි හරි. එහෙනම් මං ගිහලා මේක ගන්න. ගන්න. මේක මගේ ගානේ ඈ. ලොකුදා ඔව්. ලොකුදා ඔව්. අර නෙට් එක මේ දැම්මද උඩට? නෙට් එක ඉරලා දාලා ඔක්කොම. ඈ? නෙට් එක ඉරිලා ඔක්කොම. ඔය බලාපන් ඔය කර මං දැන් සල්ලිත් දුන්නානේ. ඒක තමයි මං කිව්වේ තාත්තට සල්ලි දෙන්න බෑ. කලින් කියන්න බනේ මේවා කරන මම ඉරලා කියලා. දැන් සල්ලි දෙන්නේ නැතුව දන්නේ නෑ. ඔය නෙට් එක එන්න බලන්න පොඩ්ඩක්. පැත්තක් ඉරලා ඉන්නවා කාමරේ වැඩක් නෑ ඒක. ආ ඕක දැන් කවද්ද එනවා කියේ? අනිද්දා එනවා. අනිද්දා මට සමහර ඉඳන් වෙන රැස්වීමක් තියෙනවා මෙහෙ. මට දැන් සල්ලි නැති විදිහට මෙතන ටවල් රැකුත් නැති විදිය. නෑ ඌ නම්බර් එකක් ගත්තේ නැද්ද? නෑ. කනේ මං උඹලට අනේ මං උඹලා මොන ඌ ඉතින් ඔක්කොම අපි තමයි. උඹ මොන සීයෙන් ඉන්නා කියලා කවුද දන්නේ? ඈ? දැන් බලපන් දැන් රුපියල් 5000 නැති වුණොත් මම දැන් මොකද කරන්නේ බලපන්කෝ. මමත් හදිසියෙ මෝඩයාගේ දුන්නා. තාත්තා බලාගන්න. මම බලාගෙන ඉතින් දැනගන්න බැල උඹ දැන් දෙයක් කරනවා කල්පනා කරලා මේ දෙයක් කරන්න ඈ. කාලයක වැඩ වාටකි ඔබේ ගෙදර සැප වේදනාවන් කැක්කුම් යයි පැහැර මා විත් සංව සමනය කර වෙන මිහිර ගෙන දෙයි අද නම් මා හද සුවය. ගෙදර කවුද? ගෙදර කවුද? ආ මහත්තයෝ මහත්තයෝ අපි මේ SP බාම් කම්පැනි. ආ එන්න වාඩි වෙන්නකෝ. මහත්තයෝ තියෙනවා අපි ගාව මේ හොඳ හොඳ බාම් වර්ග තියෙනවා ඈ කොන්දේ කැක්කුමට දතේ කැක්කුමට දත් කැක්කුමට බඩේ අමාරුවට පොඩි එක්කෙනාගේ කිරිපණු ගායට. වෙද මහත්තයෙක් කවුද ඇවිල්ලා පොඩ්ඩක් බලන්නකෝ. පොඩ්ඩක්. ඉතින් මහත්තයෝ එන්න පොඩ්ඩක් එළියට අපි කතා කරමු. ආයේ රස්නේ මහත්තයා ගේ අසල එන්නත් බෑ. මේ මහත්තයෝ හොඳ පැණි වර්ග තියෙනවා පැණි. හොඳ පැණි තියෙනවා මහත්තයෝ පැණි. ආ එන්නකෝ ගේ අසල ආ ආ එන්න මහත්තයෝ. ආ හරි ඒක බොහොම මහත්තයෝ. ගොඩාක් මහත්තයෝ මගේ ගාව තියෙනවා මහත්තයා බොහොම වටිනා කියන ඖෂධ ටිකක්. මේ කියන්නේ මහත්තයා කොන්දේ කැක්කුමට බඩේ රුජාවට දත් කැක්කුමට ඔව් දෙන්න බලන්න පොඩ්ඩක්. මේ කුලප්පුවට වලිප්පුවට ඔක්කොම තියෙනවා මහත්තයා හොඳ හොඳ බෙහෙත් ටිකක්. තියෙනවා කොනේ. අත එක ලොකු දා බලන්න මේක අත එකක් මේ අත කැක්කුමට තියෙනවා මහත්තයා ඔක ඇවිල්ලා මේ මට අමාරුයි මේ හොඳ බෙහෙත් මේක ටිකක් තියෙනවා. හොඳයි නේ ලොකු පුතා. ඔව් මහත්තයා ඕක ඇවිල්ලා මහත්තයා කෝකටත් අයිනේ කියන තෙල මහත්තයා මේ හොඳ තෙලක්. ආ ආ. ඕක මහත්තයා කෝකටත් අයිනේ. ඒ ඒ කීයක් එනවද? ඒක මහත්තයා මෙහෙමයි. ඒක ඇවිල්ලා මහත්තයා මහලු ගානක් එන්න රුපියල් 699ක් වගේ වෙන්නේ මහත්තයා මේ. මහත්තයා මේ නිකන් දැකලා පුරුදු වගේනේ. අද දැන් පොඩ්ඩක් දැකලා පුරුදු වගේ මේ වෙද මහත්තයා. නෑ මහත්තයා වෙන්නේ දැන් නෑ නේ මහත්තයා. මං මේ කලින් ඇවිල්ලා නෑ නේ මහත්තයා මේ. දැකලා පුරුදු. දැකලා පුරුදු කොහොමද? හොඳට දැකලා පුරුදු මට. දැකලා පුරුදුනේ. ඔව්. වෙන්න බෑ. තාත්තා පොඩ්ඩක් එන්නකෝ. මම අද අදනේ මහත්තයා මම පළවෙනි ආ ඔව් ඉන්නකෝ. ආ ආ ආ. එහෙත් තිබා ලොකු පුතා නේද පොරවගෙන ඉන්න පොඩ්ඩක් අලු. තමයි ඇවිල්ලා තියෙන්නේ. ඈ? ඔව්. එහෙමද? ආ එහෙනම් හොඳ බඩු අර පරණ නෙට් එක ගැන දීලා අපට රවුටර් එක නේද? මේ අංක වන් යන් කතා කරන්නේ ඔය තොප්පි ගාලා. ආ ආ ආ ආ ආ යා යා බලන්න. තේලා රත් කරලා දාවේ. ආ මහත්තයෝ එහෙමද මහත්තයෝ? ආ එහෙම නේ. මං තේ මේ තාත්තේ. මේ මේ මේ.